බලගිරි දෝෂයක් වෙලා තිබ්බ ලංකන් ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරගාවලිය පවත්වන්න මේ වෙද්දි මූලික කටයුතු බොහෝදුරට අවසන් වෙලා තියෙන්නේ. කණ්ඩායම් තෝරා ගැනීමත් දැන් ගොඩක් දුරට ඉවරයි. මේ තරගාවලියේ ක්‍රීඩා කරන කණ්ඩායම් පහේ පුහුණුකරුවෝ කවුද කියලා තමයි අපි අද බලන්නේ. තරගාවලියේ මුලින්ම වැඩ පටන් ගත්ත ගෝල් ගැඩියට කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු විදිහට තෝරාගෙන තියෙන්නේ හිටපු පාකිස්තාන කඩුලු රකින ක්‍රීඩක මොයින් ඛාන්. 1990-2004 කාලේ පාකිස්තාන කණ්ඩායම නියෝජනය කරපු මොයින් ඛාන් ටෙස්ට් තරග 69කටත් එක් දින තරග 219කටත් සෙල්ලම් කරලා තියෙන ක්‍රිකට් ප්‍රවීණයෙක්. ක්‍රිකට් පිටින් සමුගත්තට පස්සේ පුහුණුකරුවෙක් විදිහට පාකිස්තාන කණ්ඩායමේ වැඩ බලන පුහුණුකරු තන්ත්‍රයටත් පත් වුණු මේ ප්‍රවීණයා ගාලු කණ්ඩායමක එකතු වෙලා මොන විදිහේ සැලසුමක් ඉස්සරහට යයිද කියලා අපිට බලා ගන්න පුළුවන් වෙයි. කොළඹ කිංග්ස් කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු විදිහට තෝරාගෙන තියෙන්නේ ඩේවිඩ් වට්මෝ. ලංකාවේ උපන් මේ ඕස්ට්‍රේලියානු ජාතිකයා ඕස්ට්‍රේලියාව වෙනුවෙන් ටෙස්ට් තරඟ 7කටත් එක් දින තරඟයකටත් සෙල්ලම් කරලා තියෙනවා. වට්මෝ වඩා ජනප්‍රිය වෙන්නේ 1996 ශ්‍රී ලංකාවට ලෝක කුසලානේ දිනා දෙන්න පුහුණුකරුවෙක් විදිහට කළ දායකත්වයත් එක්ක. ඊට පස්සේ පාකිස්තාන කණ්ඩායම වගේම බංග්ලාදේශ කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරුවා බවට පත් වෙලා කැපිපෙන කාර්යයක් කරන්න වට්මෝ සමත් වෙනවා. සිම්බාබ්වේ කණ්ඩායමේ පුහුණුකරුව විදිහට මාස 9ක් ඉන්න වට්මෝ 2020 දී සිංගප්පූරු ජාතික ක්‍රිකට් කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරුවා බවට පත් වෙනවා. IPL තරගාවලියේ කල්කටා කණ්ඩායමේ පුහුණුකරුවෙක් විදිහට ඉන්න මේ ක්‍රිකට් ප්‍රවීණයා නැවතත් ශ්‍රී ලංකාවේදී පුහුණුකරුවෙක් විදිහට දකින්න ලැබීමත් වාසනාවක්. කැන්ඩි ටස්කර්ස් කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරුව විදිහට ඉන්නේ හෂාන් තිලකරත්න. හෂාන් ශ්‍රී ලංකාව ලෝක කුසලානේ දිනද්දී කණ්ඩායමේ හිටපු කැපිපෙන ප්‍රතිකරුවෙක්. ටෙස්ට් තරඟ 60කටත් එක් දින තරඟ 200කටත් ශ්‍රී ලංකාව වෙනුවෙන් හෂාන් සෙල්ලම් කරලා තියෙනවා. හෂාන් සමගත්තට පස්සේ ක්‍රිකට් පරිපාලකෙක් විදිහට වගේම ශ්‍රී ලංකා 19 පහළ කණ්ඩායමේ වගේම ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමේ ප්‍රතිකරණ පුහුණුකරුවා විදිහට කටයුතු කරලා තියෙන පුහුණුකරුවෙක්. ඒ නිසා හෂාන්ට නුවර කණ්ඩායමත් එක්ක හොඳ ගමනක් යන්න පුළුවන් වෙයි. යෆ්නා ස්ටැලියන්ස් කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරුව විදිහට තිල්න කණ්ඩම්බි කටයුතු කරනවා කියලා තමයි ආරංචි වෙන්නේ. කණ්ඩම්බි ශ්‍රී ලංකා T20 කණ්ඩායමේ නායකත්වයේ දරපු ක්‍රීඩකයෙක්. ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුවෙන් එක් දින තරඟ 33කුත් T20 තරඟ 5කුත් තිලින ලංකාව වෙනුවෙන් සෙල්ලම් කරලා තියෙනවා. හොඳ ක්‍රිකට් මොලයක් විදිහට සැලකෙන කණ්ඩම්බි අර්ජුන වගේ ශ්‍රී ලංකා ක්‍රිකට් ඇදගෙන යන්න පුළුවන් නායකයෙක් වෙයි කියලා තමයි කාලයක් විචාරකයෝ කිව්වේ. ශ්‍රී ලංකාවේ ප්‍රධානම ක්‍රීඩා සමාජයක් වන සිංහල ක්‍රීඩා සමාජයේ පුහුණුකරු විදිහට වැඩ පෙන්නලා තියෙන කණ්ඩම්බිට යාපනයේ කණ්ඩායමේ තරුණ ක්‍රීඩකයන් එක්ක LPL තරගාවලියේ වෙනසක් කරන්න පුළුවන් වෙයි. දඹුල්ල හොක්ස් කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු විදිහට ඉන්න ජෝන් ලුවිස් එංගලන්තයේ වෙනුවෙන් ජාත්‍යන්තර වරම් දිනාගත් ක්‍රීඩකයෙක්. එක් දින තරඟ 13කටත් ටෙස්ට් තරඟයකටත් ලුවිස් ක්‍රීඩා කරලා තියෙනවා. ඒ වගේම පළමු පෙළ පිටියේ කඩලු 800කට වඩා දවා ගන්නත් ඔහු සමත් වෙලා තියෙනවා. ජාත්‍යන්තර පිටියෙන් සහ පළමු පෙළ පිටියෙන් සමුගත්තට පස්සේ පුහුණුකරුවෙක් විදිහට වැඩ පෙන්නපු ලුවිස් එංගලන්ත 19 පහළ කණ්ඩායමේ වගේම ශ්‍රී ලංකා කණ්ඩායමේ ප්‍රතිකරණ පුහුණුකරු විදිහටත් කටයුතු කරලා තියෙනවා. ශ්‍රී ලංකාවේ ප්‍රතිකරුවන්ගේ දක්ෂතා දුර්වලතා ගැනත් අවබෝධයක් තියෙන නිසා LPL තරගාවලියේදී වැඩ පෙන්වන්න ඔහුටත් හැකියාව ලැබෙයි. ඔය තමයි LPL ප්‍රධාන පුහුණුකරුවෝ ටික. ඔයාලා කැමති මේ පුහුණුකරුවෝ අතරින් කාගේ කණ්ඩායම කුසලානේ දිනනවටද කියලා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මේනි වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපි subscribe කරන්නත් cricket වලට කැමති ඔබ යාළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. cricket පිටේ නම් දෙස් අපිරි තවත් අලුත් වීඩියෝවකින් හමු වෙන තෙක් cricket ලංකාව වෙතින් ඔයාට සුබ දවසක්.